අඳුරෙන් එළියට රටගෙන යන 2024 අයවැය තිරසර ආර්ථිකයක් වෙනුවෙන් මගෙන් පටන් ගමු. ගමට යන්න කලින් පොහොට්ටු අයට නායකත්ව පුහුණුවක් කියලා සිරස්තලයකුත් මම දන්නේ කාටුන් වල නම් ඇඳලා තිබ්බා හිස් වැසුම් නේද අර ඒක ආවරණ දාගෙන නිකන් යුද්ධයකට යනවා වගේ තමයි ගමට යන්න වෙන්නේ කියලා රටම ආවරණය වෙන පරිදි නායකත්ව පුහුණු රැස්වීම 2500ක් පැවැත්වීමට ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ තීරණය කරලා තියෙනවා කියලා අද මව්බිම කියනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.